ජනපතිවරණය නිරීක්ෂණයට පැමිණි නිදහස් මැතිවරණයක් සඳහා වූ ආසියානු ජාලයේ කණ්ඩායම අද පෙරවරුවේ මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. සමස්තයක් වශයෙන් ගත් කළ පූර්ව මැතිවරණ ක්‍රියාවලිය මෙන්ම මැතිවරණයේ පැවති දිනේදීත් සාමකාමීව සාධාරණව හා නිදහස්ව එය පැවති බව අපට නිසකයෙන්ම කිව හැකි. ඒ වෙනුවෙන් ශ්‍රී ලංකා ජනතාවටත් ආරක්ෂක අංශවලටත් අපේ ගෞරවය පිරිනැමීමට කැමැතියි. අප මුලින්ම මේ ජනාධිපතිවරණය සාමකාමීව පැවැත්වීමට දායක වුණු ලක්වාසී ජනතාවට සුබ පතන්න කැමතියි. අපි ඉතා ආඩම්බර වෙනවා පසුගිය ජනාධිපතිවරණයට වඩා මෙවර ඡන්දදායකින් වැඩි පිරිසක්, එනම් 83.9% තම ඡන්දය භාවිත කිරීම පිළිබඳව. එයින් පිළිබිඹුවන්නේ ජනතාව රට තුළ වෙනස්කම් ඇති කිරීම සඳහා ඡන්දය කෙරෙහි තබා ඇති විශ්වාසයයි. නිදහස් මැතිවරණයක් සඳහා වූ ආසියානු ජාලයේ පැවසුවේ ජනාධිපතිවරණය පිළිබඳව සකස් කළ විශේෂ වාර්තාවක් ලබන ජනවාරි මාසයේ එළිදැක්වීමට නියමිත බවයි. මේ අතර යුරෝප පාර්ලිමේන්තුවේ නිරීක්ෂකයන් ඇතුළු යුරෝප සංගමේ නිරීක්ෂක කණ්ඩායම අද තවත් මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. On the election day, I want to tell you that election day was peaceful. මැතිවරණයේ පැවති දිනේ සාමකාමී ප්‍රචණ්ඩ ක්‍රියා වාර්තා වුණේ 40ක් පමණයි. රට පුරා මැතිවරණ ක්‍රියාවලිය ඉතා යහපත් මට්ටමින් ක්‍රියාවට නැංවී තිබුණා. මැතිවරණ නිලධාරීන් ඔවුන්ගේ රාජකාරිය මැනවින් ඉටු කරන බවත් එදින අප දුටුවා. ඡන්දය ගණන් කිරීමේ කටයුත්තත් මනස් සංවිධානයකින් යුතුව විනිවිද භාවයකින් සහ ඉහළ මට්ටමකින් කෙරෙනු බවත් අප නිරීක්ෂකින් ප්‍රකාශ කළා. Of the vote. Citizens have a right to know how much are parties and candidates spending. සියලුම පුරවැසියන්ට අයිතිවාසිකමක් තිබෙනවා සෑම අපේක්ෂකයෙකුම තම ප්‍රචාරණ කටයුතු සඳහා කුපමණ මුදලක් වියදම් කරනවාද යන්න දැනගන්නත්, ඒ වගේම එම මුදල් ඔවුන්ට සැපෙන්නේ කුමන මාර්ගවලින්ද කියා දැනගැනීමත් සඳහා. නොයසේ නම් දේශපාලන පොරපිටිය අපේක්ෂකීන්ට ක්‍රීඩා පිටිනියක් වෙනවා. මේ සඳහා නීතිමය කටයුතු සකස් කළ යුතු වෙනවා. ඒ සඳහා යුරෝප සංගමයේ නිරීක්ෂකීන් මීට පෙර ඉදිරිපත් කළ නිර්දේශ යළි අධ්‍යයනය කළ යුතු වෙනවා. By disclosing the information for campaign.